හදිසි ලෙඩෙක් ගෙනාවා කියලා බලමු. ගෙනාවා කියලා කිව්වා. ආ මේ ඉන්නේ. සිරිපාල මේ ලෙඩා අන්තරාය වෙලා ඉන්නේ මේ දාන්න මෝචරියට. ඔව් මේ කවුද මැරිලා ඉන්නේ? මේ කොහෙ? මේ කොහෙ? කවුද මැරිලා ඉන්නේ? මැරිලා ඉන්නේ. ඈ? මං මැරිලා? මැරිලා නෑ නං. නෑ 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 නෑ. මැරිලා නෑ. අයිතින් මැරිලා ඉන්නේ නම් ඔය. මං මැරිලා නෑ ඩොක්ටර්, මම මේ කතා කරන්නේ මැරිලා නෑ. කතා කරනකොට මම දැන් චෙක් කරානේ, මං චෙක් කරලා ඔක්කොම බලලා මැරිලා ඉන්නේ තමයි. පිස්සු කරන්න එපා ඩොක්ටර්, මං මැරිලා නෑ. අයිසෙන් මැරිලා ඉන්නේ සිරිපාල. මේ මේ මනුස්සයා මෝචරියට ගිහින් නෑ මේ මැරිලා ඉන්නේ. පිස්සු කරන්න එපා ඩොක්ටර්, මැරිලා නෑ මං මේ කතා කරන්නේ. කතා ඒ වුණාට මැරිලා මම චෙක් කරලා බලලා. යකෝ පුදුම චෙක් කරලා නේ. උපාධි දෙකක් ගහලා ඉන්නේ මම ඩොක්ටර් කෙනෙක්. උපාධි පහක් ගැහුවත් මැරිලා නැත්තම් මැරිලා නෑ. තමුසේ මට උගන්වන්න ඩොක්ටර් උගන්වන්නේ තමුසේද ඩොක්ටර් මමද ඩොක්ටර්? තමුසේ ඩොක්ටර් වෙන්න නැති ඒ වුණාට මම ලෙඩා, මම ලෙඩෙක් මම විතරයි. CGR Ratnamala CTP දෙමටගොඩ මං උපාධි දෙකක් ගහලා ඉන්නේ. මොනවා ගැහුවත් මට කරන්න දෙයක් නෑ. මං මාව ඉස්පිරිතාලේ වෙන කොහාට බෙහෙතක් දෙන්න මට. මං මැරිලා නෑ. අයිසේ තමුසේ මැරිලා ඉන්නේ අයිසේ තමුසේ. කියන දේ අහන්නකෝ ඩොක්ටර්, මැරිලා නැති හින්දා මං මැරිලා නෑ කියන්නේ. මැරිලා ඉන්නේ. සිරිපාල මෙහා ගිහින් දාන්න. මෝචරියට ගිහින් දාන්න. එනවා මෙතන අපට උගන්වන්න. අපි මේ අමාරු ඉගෙනගෙන මේ දොස්තර විභාගේ පාස් කරලා ඉන්න අපට උගන්වන්න දෙනවා..